එහෙමනම් අදත් හැමදිනම English with Saman Sir YouTube channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. මීට කලින් මා අප්ලෝඩ් කළ වීඩියෝ එකේ තිබෙන්නේ be verbs වල වර්තමාන කාල ආකාරය. එහෙමනම් am is ආ තමයි මම ඔබට පැහැදිලි කරන්න යෙදුනේ. අද එහෙමනම් be verbs වල past tense ගිය සතියේ ඔබට යම්කිසි ගැටලුවක් සිදු වුණා නම් තවත් ඒ පැහැදිලි කරගන්නට අද අවස්ථාව තිබෙනවා. එhmenan වර්තමාන කාලෙදී භාවිතා කරන්න be verbs am is are. එhmenan අතීත කාලයේදී අපි was were කියන be verbs දෙක තමයි භාවිතා කරන්නේ. එhmenan was භාවිතා කරන්නේ මොන subject සමගද? was භාවිතා කරන I සහ ඒක වචන subject I she he it මේවත් එක්ක තමයි was කියන වචනේ භාවිතා කරන්නේ. ඒ වගේම were භාවිතා කරන්නේ කොහොමද එහෙනම්? were භාවිතා කරන්නේ we you they. එහෙනම් බහුවචන සමග subjects සමග අපිට were භාවිතා කරන්න පුළුවන්. එහෙනම් අපි කොහොමද දැන් වාක්‍යයක් නිර්මාණය කරගන්නේ? subject was were adjective noun. I was clever. මම දක්ෂයි. I was clever. මම දක්ෂයි. She was small. ඇය කුඩායි. කුඩා විය. එතකොට I was clever මම දක්ෂ විය. අතීත කාල අදහසක් එන්නේ. She was small. ඇය කුඩා දරුවෙක් විය. They were strong. ඔවුන් ශක්තිවන්තයෝ විය. අපිට කියන්න පුළුවන් මෙහෙම. Our ancestors were clever. දක්ෂයි. Our ancestors were strong. අපේ මුතු මිත්තෝ ශක්තිමත් විය. මේ ආකාරයට අපිට බොහොම වැදගත් වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. අපිට මේ වාක්‍ය තුනේ තිබෙන්නේ විශේෂණ පද පමණයි. ඔබට පැහැදිලිව පේනවා ඇති was සහ were සමග භාවිතා කරද්දී මේ නාම විශේෂණ පදයේ පමණක් යොදලා කෙටි වාක්‍ය නිර්මාණය කරලා තිබෙනවා. ඒ වගේම අපට දිගු වාක්‍ය නිර්මාණය කරන්නත් පුළුවන් නාම පදයක් එකතු කරගෙන. එවනම් නාම පදයක් එකතු කරනවා නම් හොඳට මතක තියාගන්න was සමග අපි යොදන්නේ ඒක වචන නාම පද. ඒ නාම පද ඒක වචන බව පෙන්වන්නට නාම පදයට හෝ නාම විශේෂණයට කලින් අනිවාර්යයෙන්ම a and වගේ articles භාවිත කරන්නටත් අමතක කරන්නට එපා. Amal was a clever driver. Amal දක්ෂ රියදුරෙක් විය. Ruwani and Amali were singers. ඒ දෙදෙනා දක්ෂ ගායිකාවෝ විය. මේ ආකාරයට ඔබට මේ පොසිටිව් වාක්‍ය ඕනෑ තරම් ප්‍රමාණයක් ඉතාම පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන් මේ ආකාරය භාවිත කරලා. එhmenan අපි නෙගටිව් වාක්‍ය හදමු. කොහොමද නෙගටිව් වාක්‍ය හදන්නේ? was were සමග not භාවිත කරලා තමයි නෙගටිව් වාක්‍ය හදන්නේ. subject was were not adjective noun. Was not කෙටි කළොත් wasn't. were not කෙටි කළොත් weren't. හොඳයි. ඔබට එහෙමනම් පැහැදිලි. I was not a teacher. මම ගුරුවරයෙක් වුණේ නැහැ. He was not a driver. ඔහු රියදුරෙක් වුණේ නැහැ. Sarath and Kamal weren't friends. Sarath සහ කමල් යාළුවෝ වුණේ නැහැ. They were friends. අපිට එහෙම කියන්නත් පුළුවන්. Ruwan and Kamal were not friends but now they are friends. ඔන්න වර්තමාන කාලයට සම්බන්ධ කරන්නත් පුළුවන්කම තිබෙනවා. ඉතින් was සහ were දාලා අපිට ප්‍රශ්නාර්ථයක් නිර්මාණය කරගන්නටත් පුළුවන්කම ලැබෙනවා. කොහොමද? was were subject adjective noun. Was Ruwani a nurse? Ruwani හෙදියා වුණාද? Were they good friends? ඔවුන් හොඳ යාළුවෝ වුණාද? Were you a clever student? ඔයා දක්ෂ ශිෂ්‍යයෙක් වුණාද? Were they good teachers? ඔවුන් හොඳ ගුරුවරු වුණාද? අපිට අතීත කාල අදහසක් ඒ ආකාරයට ලබා ගන්න පුළුවන්. ඒ වගේම wasn't weren't එහෙම නැත්නම් was not were not භාවිතා කරලා අපිට නැති යන අර්ථ ප්‍රශ්නාර්ථයක් හදා ගන්න පුළුවන්. wasn't weren't subject adjective noun පිළිවෙලට වචන යෙදුවොත් අපිට මේ වගේ නැති යන අර්ථ වාක්‍යයක් ඉතාම පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන්. wasn't Ruwan a doctor? Ruwan
රියදුර වෛද්‍යවරයෙකුනේ නැද්ද? weren't they poor people? ඔවුන් දුප්පත් මිනිසුන් උනේ නැද්ද? weren't you a clever student? ඔයා දක්ෂ ශිෂ්‍යයෙකුනේ නැද්ද? අපිට මේ ආකාරයට ඉතාමත් පහසුවෙන් ඉංග්‍රීසි භාෂාවේදී be verbs වල අතීත කාල වාක්‍ය රටාවන් ඉතාම පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන්. එහෙමනම් මේ වාක්‍ය රටාවන් එදිනෙදා ඔබගේ ජීවිතයට එකතු කරගෙන ඔබේ ඉංග්‍රීසි භාෂා දැනුම වැඩි දියුණු කරගෙන මේ භාෂාව තුළ ඔබ විශිෂ්ටයෙක් වෙන්න උත්සාහ කරන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙමනම් ඔබට දිනපතා එකතු කරන වීඩියෝ ධර්මන්නට සබස්ක්‍රයිබ් කරලා මේ channel එකත් සමග එකතු වෙන්න. ඔබට සුබ දවසක්.